ඔයාලා හැමෝම සනීපෙන් ඇති කියලා මම විශ්වාස කරනවා. මේ ලැබුවා වූ නව වසර ඔයාලා හැමෝටම සුබම සුබ නව වසරක් වේවා කියලා මම ප්‍රාර්ථනා කරනවා. අපිට එදිනෙදා ජීවිතේදී ලෙඩ රෝග හැදෙනවා. මේ ලෙඩ රෝග හැදෙන හැටි, එතකොට මේ ලෙඩ රෝග වල රෝග ලක්ෂණ වලින් ඒ ලෙඩේ හොයාගන්නේ කොහොමද? එහෙම නැත්නම් මේ ලෙඩෙන් වැළකෙන්නේ කොහොමද? එහෙමත් නැත්නම් අපිට ඒ ලෙඩේ හැදුනට පස්සේ පොඩි පොඩි අත් බෙහෙත් වර්ග තියෙනවා. මේවා ගෙදරදී කරගන්නේ කොහොමද කියන දේවල් දැනගන්න ඔයාලා දන්නවද? මේ දේවල් දැනගන්න ඔයාලට කුතුහලයක් එහෙම තියෙනවද? මේ දේවල් දැනගන්න ඔයාලට පුළුවන් මාත් එක්ක එකතු වෙන්න. පොඩි මිසි YouTube channel එකෙන් ඔයාලට එදිනෙදා අපිට හැදෙන ලෙඩ රෝග, ඒවා හැදෙන හැටි, ඒ වගේ රෝග ලක්ෂණ වගේම ඒවා වළක්ව ගන්න හැටි වගේම ඒවට ගෙදරදි කරන්න පුළුවන් පොඩි පොඩි අත් බෙහෙත් වර්ග දැනගන්නත් මාත් එක්ක එකතු වුණොත් ඔයාලා හැමෝටම පුළුවන්. ඉතින් මේ දේවල් දැනගන්න මාත් එක්ක එකතු වෙන්න කියලා මං ඔයාලා හැමෝටම ආරාධනා කරනවා. දිගටම මාත් එක්ක රැඳිලා ඉන්න. ලැබුවා වූ නව වසර නිදුක් නිරෝගී සුවදායී ලෙඩ රෝග වලින් වැළකී ඉන්න පුළුවන් සුබම සුබ අලුත් අවුරුද්දක් වේවා කියලා හැමෝටම ප්‍රාර්ථනා කරනවා. මං අදට ගිහින් එන්නම්. ආපහු ඔයාලට වැදගත් වෙන වීඩියෝත් එක්ක මාව ඔයාලට බලා ගන්න පුළුවන්. බයි.